Hi friends. මොන මගේ අන්බොක්ස් එක ආවා. අපි අන්බොක්ස් කරලා බලමු. වියානා එකකින් ගත්ත දෙවෙනි ඕඩර් එක තමයි අද මම අන්බොක්ස් කරන්නේ. මේක මගේ දෙවෙනි ඕඩර් එක. මේක 18330 ගාණක් වෙනවා. මේකේ වටිනාකම. එදා මම ගත්තේ 6040 ඕඩර් එකක් මතකද? එන්න තියෙන ඕඩර් එක. මේක ප්‍රයිම් එක. ප්‍රයිමර් එක. මේක මේකප් රිමූවර්. මම පෙන්නන්නම් කීක අපි ඉස්සෙල්ලා බලලා ඉන්නේ. මේක ෆවුන්ඩේෂන් ස්ටික් එක. මේකත් ලිප්ස්ටික්. මේක ඇවිල්ලා බ්ලෂ් එක. මේකත් ලිප්ස්ටික් එකක්. ලික්විඩ් ලිප්ස්ටික් නැහැ. නැත්නම් ඒවත් තමයි ගොඩක් මම ආස මේකට ගන්න. මේ තියෙන ඒවෙන් තමයි අරගත්තේ මේකත් එක්ක. මම ලිප්ස්ටික් දෙකක් ඕඩර් කරා. මම මතකම ලිප්ස්ටික් දෙකක් ඕඩර් කරාගේ. කියුටස් එකයි ඕඩර් කරේ. මම කියුටස් බලමු. කියුටස් නේ. තියෙනවා. පොඩක් ඉන්න මම ලිප්ස්ටික් එක බලලා එන්නම් ආයේ මේක අයි ෂැඩෝ. Hi friends. හරි. ලිප්ස්ටික් දෙකයි nail polish දෙකයි. මේක ඇවිල්ලා eyeliner එක. මම මේකට පටලව ගත්තේ මේ nail polish එකක් වැඩිපුර එවලාද කියලා බලන්න මම දුවලා ගියා. eyeliner එක. liquid eyeliner. මේක තියෙනවා. ඊට පස්සේ තමයි nail polish දෙක තියෙන්නේ. ලස්සන කලර් එක. මේක yellow වගේ ෆොටෝ එකේ තිබ්බට වැඩිය වෙනස් හැබැයි. මේක තියෙන්නේ නිකන් මැට් වගේ. නිකන් මේක ඒ වුණාට ඉල්සෙනවා වගේ. nail polish එක. ඊට පස්සේ තියෙනවා ඔයාලා ඉතින් දන්නවනේ මම ෂැම්පූ වලට හරි ආසයි කියලා. මග ෂැම්පූ ගොඩාක් වර්ග තියෙනවා. ඉතින් මම වියානා එකෙන් මම අද වෙනකම් පාවිච්චි කරලා නැහැ. අද තමයි ඉතින් මම මේ මිලට ගත්තේ. මේක ෂැම්පූ එකයි. මේක කන්ඩිෂනර් එකයි. hair serum එක. මම මේ ටික ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ ටිකටම 18330 ගාණක් වෙනවා.
වටිනාකම. එදා මම ගත්තේ පොඩි ඕඩර් එකක් නේ. ඒක 6040යි ඒකේ. ඔයාලා ඒක බලන්න ඇති නේද මගේ අන්බොක්ස් එක. එදා ගත්ත ටිකක් පෙන්නන්නම් මගේ මේකප්. මගාව එක වර්ගයේ මේකප් බඩු තියෙනවා. හරිද? ගොඩක් දේවල් තියෙනවා. මේ වියානායකේ ටික මේ මල්ලකට දාලා තියාගත්තා. මේ මල්ලේ දාලා වෙනම තියාගත්තා. මට හොය ඉන්න නේ තියෙන්නේ. එදා ගත්තේ මේවා තාම පාවිච්චි කරලා නැහැ මම ඉතින්. මේ ලිප්ස්ටික් එකයි අයිලයිනර් මේ යටින් අඳින එක. ඒක ලිප් ලයිනර් එක විතර මුනේ. ඊට පස්සේ මේක පාය කියුටස් නේල් පොලිෂ් 3ක් අරගත්තා. මේක ගාගෙන ඉන්නේ. අනේ දෙක තියෙනවා. මේ ටික එදා ගත්තේ නේ. දැන් නේල් පොලිෂ් 3ක් ඇඩ් වෙනවා. හරිද? අරන ඕඩරේ බලපු නැති ඒ. මේක අයි ෂැඩෝ එක. දැන් ගණන් අහනවනේ කට්ටිය එකින් එක දැන්. මේක ලිප්ස්ටික් එක. මේකත් ලිප්ස්ටික් එකක්. මම දැන් මේව හල පෙන්නන්නම්. මේක පැය 8ක් තියෙනවා කියලා තමයි කියන්නේ නේ. බලන්න. මේක 1750යි. මේ ඇවිල්ලා කම්බුල් පාට කරන එක. කම්බුල් පාට කරන එක. මේක මම පෙන්නුවා නේද අයිලයිනර් එක. මේක මේකප් රිමූව් එක. ඒක 915යි. තියෙන්නේ. මේක ප්‍රයිමර් එක. මේක බලමු කීයද කියලා. මට 1975යි. ඊට පස්සේ තියෙනවා මේක 1750යි. මේක ඇවිල්ලා ෆවුන්ඩේෂන් ස්ටික් එක. මට දාඩිය දායි දන්නේ නැහැ. ඉතින් මට ස්ටික් වැඩි ගන්න එම බෑ. කලින් නම් බලමු. දැන් ප්‍රයිමර් එකකුත් තියෙන හින්දා පුළුවන් වෙයි කියලා හිතනවා. මේවා 1250 එක ලීව් ඔන්. මේක කන්ඩිෂනර් ගානකෝ මේකේ 1790යි. මේක ෂැම්පූ එක. ඒකේ මිල ඒක 1890. වලට පේනවද මේක දිලිසෙනවා. මේ තියෙන කලර් තුන. පැහැදිලි ඇති. අයි ෂැඩෝ ලිප්ස්ටික් එක තමයි බලන්න. මේක බ්‍රවුන් කලර් වගේ එකක්. මම පොඩක් ඇප්ලයි කරලා බලන්න. ඇත්තටම ඒක හරිම ලස්සනයි. හරිද? මාගාව මේ වගේ එකක් කලින් නම් තිබිලා නැද්ද කොහෙද? මේක ලස්සනයි. දැන් මම මේකප් එහෙම මුකට මේකට දාලා මේක ගෑවම ගොඩක් ලස්සනට තියෙවි. මේක සුදුවට තව දෙක කියන්න තියෙන්නේ නෑනේ. දැන් මම මුකුත් මේකප් ගන්න නැතුව ඉන්න වෙලාවක් නේ. ඊළඟට අපි බලමු මේක. මේ පෙන් එක. පෙන් එක නේ. ලිප්ස්ටික් එකක්. කරනවා ගන්නන්නේ. ඒකත් මම ඇප්ලයි කරා. ඒ වුණාට ඒක නිකන් කෑලි කෑලි හිටිනවා නිකන්. ගොල්ලන්ට පේනවද ඒක? ඒක එච්චර හොඳයිද? මම නම් හිතන්නේ ඒක එච්චර මට නම් හරියන්නේ නැහැ වගේ. තොල් වල නිකන් කෑලි කෑලි වගේ. කියන්නේ මම තොල් හොඳට මේවත් කරලා ඒක ගෑවේ. ඒ වුණාට අර ඉස්සෙල්ලා ගාපු එකයි මේකයි බලන්නකෝ. මේක ලේසියෙන් ගෑවුනෙත් නෑ. ඒක නම් හරි නෑ මට. ඕගොල්ලෝ මේක පාවිච්චි කරලා තියනවද? මේ පැය 8ක් තියෙන මේක. ඕගොල්ලෝ කියන්නේ කොහොමද මේව කරන්නේ? මගේ කෑලි කෑලි වගේ හිටිනවනේ තොලේ. ඉස්සෙල්ලා එක වගේ නෙමෙයි මේක. මේ තියෙන ෆවුන්ඩේෂන් ස්ටික් එක. ඒක නම් මට හොඳයි පාට. මේකේ මම මෙතන ටිකක් ගෑවා. ඒක ඇත්තටම හරියටම හරි විදිහට තියෙනවා මගේ මූණට වඩා එක මේ ඒ කලර් එකට වගේම තියෙනවා මේක. එන යාළුවනේ මම අනිත් දේවල් පාවිච්චි කරලා බලලා කියන්නම්කෝ. හරිද? ඕගොල්ලෝගේ අදහසත් කියන්න මට. හරි.